Hi guys, ඉතින් ඔන්න අදත් මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා ඔයගොල්ලන්ව. අද ඉතින් මම ගෙනාවා ඔයගොල්ලන්ට Lightroom preset එකක්. ඉතින් මෙන්න මේ වගේ ලස්සන ෆොටෝ එකකට මෙන්න මේ වගේ ලස්සන white preset එකක් apply කරගන්නේ කොහොමද කියලා අපි අද බලමු. මම මුලින් ඉඳන්ම කියා දෙනවා මේක apply කරගන්නේ කොහොමද කියලා, settings ටික හදාගන්නේ කොහොමද කියලා. ඊට පස්සේ ඒ apply කරගත්ත settings ටික ඔක්කොම copy කරගෙන අපිට තවත් ඕනම ෆොටෝ එකකට apply කරගන්නේ කොහොමද කියලා මම ඔයගොල්ලන්ට කියා දෙනවා. ඉතින් ඔයගේ යාළුවොත් ඉන්නවා නම් ෆොටෝස් එඩිට් කරන ඒගොල්ලන්ට මේ preset එක share කරන්න අමතක කරන්න එපා. මගේ channel එක subscribe කරන්න. ඒ වගේම bell එකත් ඔබලා තියාගන්න. මම දාන අලුත්ම videos ඔයගොල්ලන්ගේ ළඟට ඉක්මනට ගෙන ගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි guys, මුලින්ම අපිට edit කරන්න ඕන ෆොටෝ එක Lightroom mobile app එකෙන් open කරගන්න ඕනේ. open කරගෙන මෙන්න මේ විදිහට අපි lights panel එකට යනවා. lights panel එකට ගිහිල්ලා අපි exposure එක 30ක් විදිහට හදා ගන්න. contrast එක ඍණ 10යි, highlights ඍණ 20යි, shadows 10යි, whites 20යි, black 30යි. ඊළඟට අපි curves වලට ගිහිල්ලා මම මෙන්න මේ විදිහට හදාගන්නවා curve එක. ඔයගොල්ලොත් ඒ විදිහට මේක බලාගෙන හදාගන්න. ඊළඟට අපි යන්නේ color panel එකට. color panel එකේ temperature එක ඍණ 16යි, vibrance එක 24යි, saturation එක 10යි. ඊළඟට color mix එකට අපි යනවා. red එකේ hue එක 20යි, saturation එක 10යි, luminance එක 0යි. orange එකේ hue එක 0යි, saturation එක ඍණ 16යි, luminance එක 22යි. yellow එකේ hue එක 0යි, saturation එක ඍණ 100යි, luminance එක 40යි. green එකේ hue එක 0යි, saturation එක ඍණ 100යි, luminance එක 39යි. arc එකේ hue එක 0යි, saturation එක ඍණ 80යි, luminance එක 0යි. ඒ වගේම blue එකේ saturation එක ඍණ 80යි, luminance එක 40යි. purple එකේ magenta එකේ අපි මුකුත් වෙනස් කරගන්න නැහැ. ඒ ටික එහෙමම තියාගන්න. ඊළඟට අපි යනවා effect panel එකට. effect panel එකට ගිහිල්ලා clarity එක ඍණ 10ක් දාගෙන dash එක 6ක් දාගන්න. ඊළඟට අපි details panel එකට ගිහලා sharpening එක 10ක් දාගෙන noise reduction එක 20ක් දාගෙන color noise reduction එක 10ක් දාගන්න. හරි, අපි preset එක හදාගෙන ඉවරයි. මේ තියෙන්නේ කලින් ෆොටෝ එක, මේ තියෙන preset එක දාගත්තට පස්සේ ෆොටෝ එක. හරි, මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් ඊළඟට තව ෆොටෝස් වලට මේක apply කරගන්නේ කොහොමද කියලා. මෙන්න මේ විදිහට ගිහිල්ලා මෙන්න මෙතන උඩ dot තුන ඔබන්න. ඔබලා copy settings දෙන්න. ගිහිල්ලා මෙන්න මෙතන හරිය ඔබන්න. ඊළඟට ඔයාලට preset එක apply කරගන්න ඕන ෆොටෝ එක open කරගෙන මෙන්න මෙතන dot තුන උඩ ඔබලා face setting දෙන්න. එතකොට ඒ settings ටික auto මේකට copy වෙනවා. හරි, මම ඔයගොල්ලන්ට තව ෆොටෝ එකක් ඒ විදිහටම කරලා පෙන්නන්න. මෙන්න මේ විදිහට ගියා dot තුන උඩ එවුවා face setting දුන්නා. මේක ඇත්තටම හරිම ලස්සන preset එකක් guys. white color එකට කැමති අයට මේ preset එක apply කරගන්න පුළුවන් මේගොල්ලන්ගේ photos වලට. ඔයගොල්ලොත් මේ වගේ preset වලට කැමති නම් වීඩියෝ එකට like එකක් දාන්න. හරි එහෙනම් guys, අද වීඩියෝ එක මෙච්චරයි. මගේ channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. අලුත් මේ වගේ Lightroom preset එකකින් ආයෙ set වෙමු. ජය වේවා.